iBond කියලා පිළිගන්නවා Emoney YouTube channel එකට channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. ඔයා channel එකට අලුත් නම් channel එකෙන් ඔයාලට ගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා ඔයාගේ අනිත් යාළුවන්ටත් දැනගන්න share කරන්න. මගේ channel එකේ ගොඩක්ම trading සහ Emoney සම්බන්ධ videos තමයි ගේන්නේ. channel about it ගියාම මාව contact කරගන්න විදිය අපේ Facebook page එක සහ අපේ Telegram group එක තියෙනවා. ඒවට join වෙලා ඉන්න. playlist එකට ගියාම ඔයාලට free strategy indicators ඒ අදාළ දේවල් බලා ගන්න පුළුවන්. දවස් දෙකකට විතර පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ. අද ගෙනාවා ඔයාලට සුපිරි strategy එකක්. reset call reset put කියන strategy එක. ඒ වගේම අනිවාර්යයෙන් මේ digit over under strategy එකේ වීඩියෝ එක ඔයාලා බලලා try කරන්න ගොඩක් සාර්ථක strategy එකක්. ඒ වගේම ඔයාලා account balance එකෙන් 105ක් දවසට හොයන්න. ඒ කියන්නේ account balance එක $100 නම් දවසට $5 ගානේ හොයාගෙන දවස් 20ක් 25ක් විතර trade කරන්න. ඊට වඩා trade කරන්න ඔයාලා යන්න එපා. right අපි යන් අද වීඩියෝ එකට skip කරන්න නැතුව දිගටම බලන්න. right මම මෙතන apply කරගෙන තිනවා volatility 100 index reset call and reset put කියන එක duration එක 5 tick stake එක මම නිකන් $3ක් දාගෙන තියෙන්නේ 57ක profit එකක් අපිට ගෙවනවා. ඒ වගේම මම මෙතන indicators 3ක් දාගෙන තියෙනවා RSI එක EMA එක සහ parabolic saw එක. right මම indicators ටික පෙන්නන්නම්. මෙතන active වලට ගිහිල්ලා මෙන්න තියෙන indicators ටික explanation moving average relative strength index සහ parabolic saw එක. right මම මුලින් trades ටිකක් ඔයාලට දාලා පෙන්නන්න. ඊට පස්සේ බලමු මොකක්ද මේ strategy එක සහ මේක කරන විදිය කොහොමද කියලා බලමු. EMA එක කියන්නේ මේ රතු line එක EMA එකට යටින් තියෙනවා නම් down trade එකක් කියන්නේ down market එකක්. ඒ වගේම RSI එකේ උඩ line එක කපාගෙන පල්ලෙහාට යනවා නම් ඒකත් down අවස්ථාවක්. ඒ වගේම parabolic saw එක කියන්නේ මේ dots ටික යන නිල් පාට market එකට පල්ලෙහෙන් තියෙනවා නම් up trend එකක්. market එකට උඩින් dots ටික තියෙනවා නම් down trend එකක්. මම ඔයාලට indicators තුන පැහැදිලි කරේ අපිට ඉස්සරහට strategy එකේදී ඕන වෙන නිසා. මේවා අනිවාර්යයෙන්ම ඔය 15 course වල උගන්වන්නෙත් නෑ මම දන්න විදිහට. ගොඩාම ඔය ඕවන්න ගහන්න තමයි උගන්වන්නේ. නමුත් මේ strategy තමයි අපි දැනගන්න ඕනේ indicator එකක් භාවිතයෙන් use කරන්න. ඔයාගේ account balance එක $100 නම් ඔයා $5 මෙතනට 5ක් දාගත්තොත් ඔයාට $2.85 තියෙනවා. දවසට trade දෙකයි ඔයා දාන්න ඕනේ $6ක් කිට්ටු වෙන්න ඔයාට ඇවිල්ලා තියෙන්නේ. මගේ අතින් ක්ලික් වුණාද මන්දා වැරදීමකින් ක්ලික් වුණාද කියලා හිතෙනවා. පොඩි වෙනසක් සිද්ධ වුණා. right අනිවාර්යයෙන්ම trade කියන එක lost වෙනවා. අපි recover කරගන්න දැනගන්න ඕනේ. right මම මේක recover කරලා ඔයාලට strategy එක කියලා දෙන්න. right විනාඩි 3ක් වගේ ගිහලා තියෙන ප්‍රශ්නයක් නෑ. චුට්ටක් හදිස්සි වුණා අර කතා කරන ගමන් trade දාපු නිසා. reset call reset put strategy එක අද ඔයාලට ඉගෙන ගන්න පුළුවන් 57ක් තියෙන return එක. right මම තාම $5 recover කරගෙන නැහැ. මම recover කරලා පෙන්නන්නම් ඔයාලට. right මේකේ strategy එක මෙහෙමයි. මම strategy එක ඔයාලට කියලා දෙන්න. right ඔයාලා බලන්න ඕනේ මේ RSI එකේ උඩ line එක කපාගෙන පල්ලෙහාට එනවද කියලා. ඊට පස්සේ මෙහෙම up වෙනවනේ market එක. ඒ කියන්නේ dots ටික යටින් යනවනේ. මෙහෙම up වෙලා තනි dot එකක් ඔයාලට උඩ වදින අවස්ථාවක් පේනවා. ඔයාලා මෙතන බලාගෙන ඉන්න live අවස්ථාව බලාගෙන ඉන්න මෙන්න මෙතන. කර්ස් එක පේන ඇති කියලා හිතනවා මම. මෙන්න මෙතන. අන්න තනි ඩොටක් වෙදෙන අවස්ථාවක ට්‍රේඩ් එක ගන්න පල්ලෙහාට. නමුත්
වැරදි තැනකින් වගේ දැම්මේ මම ඔයාලට අර ස්ක්‍රෝල් ඩවුන් කර කර ට්‍රේඩ් එක වින් කරා. නමුත් RSI එක උඩට තියෙදි මම දැන් මේක වැරදි පල්ලෙහාට තියෙද්දි දාන්න ඕනේ. ඔන්න ඩොලර්ස් 5 රිකවර් වුණා. රයිට් අපි තව ට්‍රේඩ් කිහිපයකට ගිහිල්ලා බලමු ඔයාලට අවබෝධයක් ගන්න. මෙන්න මේ ගානට තියාගන්න. RSI එක උඩ ලයින් එක කපාගෙන පල්ලෙහාට එන්න ඕනේ. ඊට පස්සේ ඩොට්ස් එක උඩට ගිහිල්ලා තනි ඩොට් එකක් උඩට වැදුන ගමන් අපි ලෝවර් ට්‍රේඩ් එකකට යනවා. මේකෙදි මේ ස්ක්‍රීන් එක පොඩ්ඩක් මේ විදිහට බැලන්ස් කරලා තියාගන්න ඕනේ. මෙන්න මේ ගානට වගේ RSI එක අනිවාර්යයෙන්ම කැපිලා පල්ලෙහාට එන්න ඕනේ. මේ මැද අවස්ථාවවල අපි ට්‍රේඩ් ගන්නෙ නෑ. ඔන්න තනි ඩොට් එකක් වැදුනා. RSI එක හැරිලා තියෙනවා පල්ලෙහාට බලමු. මේකේ වන් ටික් අවස්ථාව තිබ්බනම් ගොඩාක් විනින් රේට් එකක් තියෙනවා. අපිට දිනන්න පුළුවන් chance එක තියෙන නිසායි මෙයාලා 5 ටික්ස් දීලා තියෙන්නේ. රයිට්. ඕක තමයි අද වීඩියෝ එක. channel එක හොඳයි නම් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. අපි ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.